හොඳට අදන් ඉස්කෝලේ ළම කෑව පරය. එච්චර ලොකු දෙයක් නෙමෙයිනේ සර් ඕක. පොඩි දේ, පොඩි දේ කොයිද යකෝ? අර ඕල්ඩ් බොයිස් ටික මං මරන් කන්න හදනවා. FB එකට යන්න බෑ, මට කමෙන්ට් එක මට එපා වෙලා තියෙන්නේ. යකෝ ජනාධිපති කියන් අගමැති කියනකම් මට කතා කරන්න වත් දෙනවා. මොන මගුලක්ද යකෝ තමුසේ කරන්නේ? මාව කාලා ඉන්නේ. මොකද්ද පොඩි දේ? අපි ප්‍රිෆෙක්ට්ලා ටික එකතු වෙලා ඒකට මොකක් හරි කරන්නම් සර්. ප්‍රිෆෙක්ට්ලා අම්මට කෙලිය නේද ප්‍රිෆෙක්ට්ලා? පාඩුවේ ඉඳවත් දැන්වත් මොනවත් කරන්න නැතුව. පියදාස. ඔව් සර්. දැන් මේකයි කරන්න ඕනේ. ඉස්කෝලේ තියෙන අර පරණ බිල්ඩින් එක තියෙනවනේ. ඒක හදලා අපි කාව හරි ගෙන්නලා ඕක ඕපනින් එකක් දෙන්න ඕනේ. ඒ බිල්ඩින් එක ගොඩක් පරණයිනේ සර්. කමක් නෑ, කමක් නෑ. ඕක හදලා මොනවා හරි කරලා තීන්තරේ දාලා කොළ ටිකක් දාලා තීන්ත ටිකක් දාලා ඕක හදලා දානවා. හෙටම කාව හරි කෙනෙක් කියලා ඕපන්. සර් මූ තව එකක් ලීක් කරගෙන. මේ පාර කාත් එක ලීක් කරගෙන තියෙන්නේ. මිස් කෙනෙක්ද මොන මිස්ද? මේ ටක් ගාලා ඒක දාපන්. මොනවා හරි කරමු. තව ගොඩනැගිල්ලක් හරි විවෘත කරමු. ටක් ගාලා ඒක අයින් කර, අයින් කරමු මොනවා හරි කරමු. ඉස්කෝලේ මිස් කෙනෙක් නම් නෙමෙයි සර්. එහෙනම් මොකක් ක්ලාස් එක කෑල්ලද? අයියෝ ඊට පස්සේ ඔය ක්ලාස් වලත් මට මාර කරදරයක් එන්නේ. ටක් ගාලා ඒක අයින් කරමු මොනවා හරි කරමු. ක්ලාස් එකේ ගොඩනැගිල්ලක් ඕපන් කරමු. සර්ගේ වයිෆ් පద్මා. මොකක්? පద్මා? නෑ නෑ සර්. ඒක වැරදි බස් සර්. මං ඕනි කමින් කරේ නෑ සර්. කොයිලද කො පద్මත් එක්ක ගියේ? පද්මා කනවා යකෝ. කිළියේ කිළියේ මණි මණි.